자, 여기서. 어민. අයිබුවන් යාළුවනේ අදත් ඔයාලා අපේ channel එකට ආදරෙන් පිළිගන්නවා අද අපි ආවා කොරියාවේ තියෙන ලස්සන මිදිවත්තක් බලන්න ඉතින් වීඩියෝ එක ඉවරනකම් රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා බලමු කොහොමද කොරියාවේ මිදි කියලා කොයෙන් බැලුවත් කිලෝ එකකට වැඩි එකවල්ලක බර මේ පැත්තේ රතු මිදි තියෙනවා මේ පැත්තේ යන ඕන කොළ මිදි තියෙනවා
2kg දෙකකට වැඩි කියලා 2kg දෙකකට වැඩි ඇති බව මම කියන්නේ. පාඩේ කරන්නේ